අපේ සිනමා ඉතිහාසය YouTube නාලිකාව ඔස්සේ සයිබර් අවකාශයට ගෙන එමින් කවදා හෝ දවසක ලාංකික සිනමාවේ සමස්ත චිත්‍රපට පිළිමදව සොයා බලන්නෙකුට එය පහසු කරවීමට අප ගෙන යන මේ ප්‍රයත්නයේදී අද අප ගෙන එන්නේ 1977 වසරේ තිරයට ආපු ජනප්‍රිය චිත්‍රපටය. මේ චිත්‍රපටය අපට අපූර්ව මතක සරහන් නොකුත් ගෙනාවා. මොකද මේ චිත්‍රපටයක ගීතයක් අදටත් අතිශය ජනප්‍රියයි. ඒ ගැන කතා කරන්න කලින් අපි චිත්‍රපටයේ කතාව පොඩ්ඩක් හොයලා බලමු. නම සුදු පරවියෝ. උපදිදාරු තරුණයෙක් වෙච්ච රාජේෂ් රජයේ රැකියාවකට යන්නේ නැහැ. මේක 70 දශකයේ එක්තරා ආකාරයකට තිබිච්ච දේශපාලන මතයක්. රජයේ රස්සාවකට යන්නේ නැතුව තමන්ගේම ගොවිපලක් ගොඩනගාගෙන රට ස්වයං පෝෂිත කිරීම. ඉතින් රාජේෂුත් රජයේ රස්සාවකට යන්නේ නැතුව ගම දියුණු කිරීමේ අදහසින් කටයුතු කරන්නට යනවා. එයාගේ මාමා ධනවත් ව්‍යාපාරිකෙක් වෙච්ච ගජනායක වාසල මුදලි මේ වැඩපිළිවෙලට විරුද්ධයි. මේ වාසල මුදලිගේ දියණිය කුමාරිත් විශ්වවිද්‍යාලයෙන් ඇවිල්ලා රාජේෂ් එක්ක එකතු වුණා. හැබැයි රාජේෂ් එක්ක තියෙන මේ සම්බන්ධතාවයටත් ගමේ තරුණ තරුණියන් මේකට එකතු වෙලා ඉන්න එකටත් ගජනායක මුදලි විරුද්ධයි. රාජේෂ් ලෙස රංගපෑවේ තිස්ස විජේ සුරේන්ද්‍ර, කුමාරි ලෙස රංගපෑවේ සුමනා අමරසිංහ, ගජනායක ලෙස රංගපෑවේ අශෝක පොන්නම්පෙරුම. මේ ගමේ ඉන්නවා චණ්ඩිය. එයාගේ නම චණ්ඩි. චණ්ඩිට රංගපෑවේ රෝයිත සිල්වා. චණ්ඩි බොම හිත හොඳ මිනිහෙක්. හැබැයි මහා දඩබ්බර වැඩ කරන, වෙලාවකට අමු ගොම් වැඩත් කරනවා. පොඩි කාලේ චිත්‍රාගෙන් ගල්පාරක් ආපු හින්දා චිත්‍රර යම්කිසි ආකාරයක බයකුත් තියෙනවා. ඔහු වෙලාවකට පෝනියෙක් පිට නැගලා ගම වටේ ඇවිදිනවා. ගමියුන්ගෙන් කේලමුත් අහනවා. ඉක්මන්ට කේන්තිත් යනවා. කුමාරිට ආදරේ කරනවා. හැබැයි අර ගල්පාරෙන් වැදිච්ච බය හින්දා එහෙම කියන්නත් බයයි. ඔහුත් කුමාරිට නෑකමක් තිබෙනවා. ඔහුත් කුමාරිගේ මස්සිනා. මෙන්න මේ කාලේ මේ ගමට එනවා විදේශිකයේ විල්කුල් දාස් කියලා. මේ චරිත රඟපෑවේ ගාමිණි අබේසිංහ. ඔහු ගමේ ඉඩම් අයිති කරගෙන දඩබ්බර අන්දමින් ගම්මියන් මෙල්ල කරගෙන තමයි ජීවත් වෙන්නේ. විල්කුල් දාස් රාජේෂ්ගෙන් පලිගණ්ඩ යොදාගන්නේ චණ්ඩිව. වතාවක් චණ්ඩි විසින් අල්ලා දුන්න ගැමියන් දෙදෙනෙකුට විල්කුල් දාස් පහර දෙනකොට රාජේෂ් ඇවිල්ලා බේරා ගන්නවා. රාජේෂ්ගේ හොඳම ගෝලයා වුණේ රණා. රණාට රඟපෑවේ කින්ස්ලි රාජපක්ෂ සිනමාවට ගෙනාපු ජයශේකර අපොන්සු. රාජේෂ්ගේ සහෝදරයා සුරේෂ්ට ඉහළ රැකියාවක් ලබලා දෙනවා කියලා ගජනායක තමන්ගේ සොහොයුරට පොරොන්දු වුණත් ඒක ඉෂ්ට වන්නේ නැහැ. සොහොයුරට රඟපෑවේ රුක්මණි දේවි. එතකොට සොහොයුරා වෙච්ච සුරේෂ් රඟපෑවේ රංජිත් සුරංග. කුමාරගේ අම්මා, ඒ කියන්නේ ගජනායකගේ නෝනා ශාන්ති ලේඛා රඟපෑවේ. එයා හැබැයි මේ කුමාරිගේ රාජේෂ්ගේ ප්‍රේම සම්බන්ධතාවයට කැමති. බිල්කුල් දාසුගේ එකම ගෝලයා තමයි ජිමි. ජිමිට හිටිය විමල් කුමාර කොස්තා. ඉතින් මේ අය චණ්ඩිට කියන්නේ රාජේෂ්ව ගමින් පන්නල දාන්න කිසි ප්‍රශ්න නැහැ, එදාට ඔයාට කුමාරිව ලැබෙනවා කියලා. ඊට පස්සේ චණ්ඩි සටන්ට එනකොට රාජේෂුත් සුරාසුත් එකතු වෙලා සුරේෂුත් එකතු වෙලා මේ චණ්ඩිට පහර දෙනවා. ගජනායක ගොයම් කැපීමේ උත්සවයට සහභාගි වෙන්න යන කුමාරිට ඒකට ඉඩ දෙන්නේ නැහැ. විතරක් නෙමෙයි, එයාව නීතිඥවරයෙකුට විවාහ කරලා දෙන්නට හදනවා. නීතිඥවරයාට හිටියේ ටොමි ජයවර්ධන. මේ දවස්ම චණ්ඩි තමන්ගේ අම්මගෙන් ආශිර්වාදය අරගෙන කුමාරිට විවාහ යෝජනාවක් කරන්න ගෙදරට යනවා. හැබැයි ගජනායක එයාව එලවලා දානවා. කුමාරි රාජේෂ් හම්බෙන්න යනකොට එතනදී චණ්ඩි වෙඩි තිබුවත් ඒක රාජේෂ්ට වදින්නේ නැහැ. හැබැයි චණ්ඩි මේ වෙඩිල්ල තියන්න ගිහිල්ලා ගල් ප්‍රපාතයකින් පෙරලෙන්න යනකොට රාජේෂ් ගිහිල්ලා එයාව බේරා ගන්නවා. ඉතින් ඒ වෙලාවේ කියනවා තමන් වෙඩි තිබ්බේ තමන්ට ඌමනා හින්දා නෙමේ, බිල්කුල් දාස්ට ඌමනා හින්දා කියලා. අන්තිමට ඔහු පොරොන්දු වෙනවා කුමාරිට සහෝදරයෙක් වගේ සලකනවා කියලා. රාජේෂ්ට කුමාරි විවාහ කර දෙන්න ලෙස කියලා චණ්ඩි ගජනායකෙන් ඉල්ලනවා. හැබැයි ඒකට නම් පොඩි විරෝධතාවයක් එනවා. මෙන්න මේ අතරවාරේ කුමාරිට පිස්සු හැදෙනවා. කුමාරි පැහැර ගන්න මරවරයෝ
ඇව බිල්කුල් දාශවත ගෙනයනවා. හැබැයි පිස්සු හැදෙන්නේ බොරුවට. රාජේසුත් චන්ඩිත් එකතු වෙලා එයා බෙද බේරා ගන්නවා. ඊට පස්සේ චන්ඩිත් එක්ක තියෙන සටනේදී බිල්කුල් දාස් මේ යනවා ඇත්ත දැනගත්තු ගජනායක අන්තිමට මේ විවාහයට එකතු වෙනවා. මේ චිත්‍රපටයේ තව අතුරු කතාවකුත් තියෙනවා. ඒ තමයි බීඑස් පෙරේරත් ලිලියන් එදිරිසිංහ රඟපාපු අතුරු චරිත දෙක. ලිලියන් එදිරිසිංහගේ දුවනිය වෙච්ච ලෙස රඟපෑවේ ශ්‍රියානි ෆොන්සේකා. එයා දිනාගන්න රණත් චිමිත් එකනේ ජයසේකර අපොන්සුත් විමල් කුමාර්ත කොස්තත් මේ තව කතාවක තරඟය කරනවා. කතාවේ අතුරු චරිතයක් හරියට. හැබැයි මේ චිත්‍රපටය ජනප්‍රිය වෙච්ච චිත්‍රපටයක් කියන එක අමතක කරන්න අවශ්‍ය නැහැ. චිත්‍රපටය නිෂ්පාදනය කළේ අයිරාංගනී රාජපක්ෂ. චිත්‍රපටයේ තිරනාටකය සංස්කරණය සහ අධ්‍යක්ෂණය කිංස්ලි රාජපක්ෂකෙන්. කැමරා අධ්‍යක්ෂණ එම්.ඒ. ගෆූර්ගෙන්. සංගීත අධ්‍යක්ෂණය ටී.එෆ්. ලතීෆ්ගෙන්. චිත්‍රපටයට ඇතුළත් වුණ අපූරු ගීත පෙළක් විසිතුරු සිහිනළුවේ පාවි. උපාලි ධනවල විතාන රචනා කළා. එච්.ආර්. ජෝතිපාල සහ සුජාතා අත්තනායක ගායනා කරනු ලැබුවා. පැතුම් මාලිගාවේ හැඟුම් වාසනා ගීතය ගායනා කළා එච්.ආර්. ජෝතිපාලයන්. ගීත රචනා කළේ උපාලි ධනවල විතාන. උපාලි ධනවල විතානයන්ම රචනා කළා මේ ගීතය. සංගවේ ඔය දෑසේ එච්.ආර්. ජෝතිපාලයන් සහ ඇන්ජලින් ගුණතිලක ගායනා කළා. උපාලි ධනවල විතානයන්ගේ තවත් ජනප්‍රිය ගීතයක් ගීත අතරත් ජනප්‍රිය ජෝතිපාලයන් සහ ඇන්ජලින් ගුණතිලක ගායනා කළා. කිම්හානේ හදන මතුර වසන්තය. ප්‍රේමකීර්තිද අල්විස් රචනා කරපු ගීතය මී පැණි පොන්න බඹරුණේ ජෝතිපාලයන් සහ ඇන්ජලින් ගුණතිලක ගායනා කළා. ඒ වගේම ලතා වල්පොළ ගායනා කළා ජීවිතේ මන්සලේ කියන ගීතය. එය සිරිල් සීලවිමලයන් විසින් රචනා කරන ලද ගීතයක්. චිත්‍රපටයේ සහාය අධ්‍යක්ෂණය චන්දන රාජපක්ෂ, මංගල රාජපක්ෂ සහ එම්.ඒ. ගෆූර්ගෙන්. චිත්‍රපටයේ කතාව සහ දෙබස් ලිව්වේ ආනන්ද එස්. විජේසිරි. සංස්කරණ සහාය සිරිකේ විතාරණ ඩෙන්සින් ජයවීර, නලින් රාජපක්ෂ. ක්‍රියාකාරී කැමරා ශිල්පී එච්.ආර්. මාටින්. කලා අධ්‍යක්ෂණය සරත් යටවර, සිරිනාත වික්‍රමසිංහ. වේශ නිරූපණය රෝහණ බුදන්නායක, නැටුම් අධ්‍යක්ෂණය උපාලි මෙත්තානන්ද, පහතරට නැටුම් කේ එස්. ප්‍රනාන්දුගෙන්. චිත්‍රපටය සංස්කරණය කළේ රාජ්‍ය චිත්‍රපට සංස්ථා චිත්‍රාගාරයේදී. ශබ්ද පරිපාලනය කළේ ජෝර්ජ් මනතුංග. රසායනාගාර අධිපති ජෙරාල්ඩ් බී. ජයවර්ධන. ශබ්ද සහාය ඩී.එච්.ඒ. ජයමාන්න, ඩබ්ලිව්.ජී. පොඩි මහත්තයා. රසායනාගාර සහාය ටෙරන් සෙට්ටිආරච්චි, තිලක් ෆොන්සේකා. නිශ්චල ඡායාරූප එල්. මාටින් පෙරේරා සහ කේ. ෂණ්මුගන්ගෙන්. නිෂ්පාදන කල්පනාකරණය සරත් සූර්යකුමාර, අනිල් ජයසිංහ, රිඩ්ලි ප්‍රනාන්දු. ආභරණ සැකසීම ජනට් හෙට්ටිගේගෙන්. මේ පොත් චිත්‍රපටයේ ගීත පොත් නිකුත් වුණා මරදානේ ආනන්ද පොත්තලෙන්. ගීත තැටි නිකුත් වුණේ ජෙම්ටෝන් ලේබල යටතේ. චිත්‍රපටයේ චරිත නිරූපණය කළා තිස්ස විජේ සුරේන්ද්‍ර, සුමනා අමරසිංහ, රොයි ද සිල්වා, රුක්මණී දේවි, අශෝක පොන්නම්පෙරුම, ශාන්ති ලේකා, ෆරීනා ලායි, ගාමිනි අබේසිංහ, ධර්මදාස හෙට්ටිගේ, ශ්‍රියානි ෆොන්සේකා, ලිලියන් එදිරිසිංහ, යමුනා ගුණසේකර, විමල් කුමාරත කොස්තා, ජයසේකර අපොන්සු, බීඎස් පෙරේරා, රංජිත් සුරංග, පින්ටස් වීරකෝන්, ටියුඩ කරුණාතිලක, ඩොමි ජයවර්ධන, දෙනවක හාමිනේ, ටෝනි හලල්ඩීන්, දයාප්‍රිය පෙරේරා, සුගත් මාරසිංහ, සුනිල් මාරසිංහ, ඇන්ටන් සුමනසේකර, නිමල් සුරි පෙරේරා, බිබලේ පියුරිස්, බීඑච් ඉන්ද්‍රසෝම, උපාලි වීරසිංහ, රොනල්ඩ් ප්‍රනාන්දු, ජී වික්‍රමසිංහ, ආර්.එම්. විජේරත්න, ලින්ඩන් රණසිංහ, ප්‍රසන්න ෆොන්සේකා, ආනන්ද වික්‍රමගේ, බීජී ඐවන්, ගාමිනි වික්‍රමනායක, එච්.ඩි. කුමාරසිරි. මේ තමයි චිත්‍රපටයේ චරිත නිරූපණය කරන ලද පිරිස. මේ චිත්‍රපටය ගැන පානදුර යෞවන කලා පෙරමුණේ වසන්ත කුමාර මෙසේ ලියා තිබුණා. දීපශිකා චිත්‍රපටයෙන් ලද පැසසුම කලා කෞශල්‍ය කිංස් රාජපක්ෂ විසින් සුදු පරවියෝ නිසා නැති කරගෙන ඇත. සුදු පරවියෝ, සුදු පරවියෝ වූයේ මන්දයයි තවමත් සිතමි. මෙවැනි පරවියන්ට සංස්ථාවේම අනුග්‍රහය ලැබෙමේ නම් ඔවුන් තවත් ඉහළින් පියඹා යනු ඇත. චින්තන ජයසේන සිත්සර පුවත්පතට ලියනවා, සිංහල සිනමාව නගාගෙන තමනුත් නැතිවෙන බව කළු කපුටෝ පෙන්වයි. මේ සුදු පරවියෝ නොව කළු කපුටෝය. රංජිත් අබේවර්ධන ධම්මික දෙතියවල කළුතර, තාම ජනප්‍රිය සිනමා පාඨකයෙක්, ලේඛකයෙක්. ඔහු ලියනවා මෙන්න මෙහෙම. රඟපෑම් අතින් බිල්කුල් දාස්ගේ චරිතයට ගාමිනි අබේසිංහ අපූර්වට පණ දෙයි. චණ්ඩියාගේ චරිතය සාර්ථක කර ගැනීමට රෝයිට පුළුවන්කමක් ලැබී නැත. නිතර දැකපුරුදු පෙම්මතුන් ලෙස රාජේෂ් හා කුමාරගේ චරිතවල තිස්ස, සුමනා ගුලි ගැහි ඇත. සාර්ථක ගීත කීපයක් නිර්මාණය කිරීමට සංගීතාධ්‍යක්ෂකරයා සමත් වී ඇත.
කැමරා කරන ද සෑහෙන සාර්ථකත්වයේ ඇත අධ්‍යක්ෂකවරයාගේ අතට සංස්කාරක ශිල්පියා කීකරු වී ඇත මීට වඩා හරවත් කතා වස්තුවක් ගැන චිත්‍රපට නිර්මාණය කරන ලෙස අධ්‍යක්ෂකවරයාගෙන් ඉල්ලා සිටිමි කියලා තවත් විචේචනයක තියෙනවා විවිධ නිර්මාණ සහ උපරිම ආස්වාදයේ සමග තවත් රාජ්‍ය චිත්‍රපට සංස්ථාවේ තිරගත කරමවීමක සුදු පරවියෝ රාජේෂිය උපාධියද අතහැර දමා ගම දියුණු කිරීමේ අදහසින් ගොවිතැනට බසි කුමාරි රාජේෂ්ට ආදරය කරන ගමන් ගොවිතැන් කරයි කුමාරිගේ තාත්තා සහ චණ්ඩි අයියා නම් ඕපපාතික පුද්ගලයෙක් දුෂ්ටයක් ලෙස රඟපායි මේ දුෂ්ටයන්ට සපෝට්කාර දුෂ්ටයෝ සිටිති ආපකඩයක්ද ඒ තුළ එකම පවුලේ අම්මා සහ දුවද ලව් කරමෙන් පසු ඇති මේ අතර හිටු ගමන් කොල්ලෝ සහ දුෂ්ටයෝ එකතු වී ෆුට්බෝල් මැච් එකක් සිහිපත් කරමින් කරාටේ සටන්වල යෙදෙති මේ අරලු පුරුළු මැද්දෙන් ගොස් අවසානයේ දුෂ්ටයෝ පරාජ වී කුමාරි සහ රාජේෂවත් කොල්ලා සහ කෙල්ල ජයගනි හැබැයි චිත්‍රපටය සාර්ථක වුණා දවස් 60කට වඩා තිරගත වුණා මේ චිත්‍රපටය මේ දවස්වල තමයි චිත්‍රපට සංස්ථාව චිත්‍රපට ප්‍රදර්ශනය සහ මුලින්ම ලබාගත්තේ සමහර විටයි ඉතින් මේ වගේ චිත්‍රපටි පෙන්වන එකක් නැහැ අන්න එහෙමයි කියලා එහෙම එකක් නැහැ මොකද මේ චිත්‍රපටය සාමාන්‍ය ප්‍රේක්ෂකයන් අතර ඉතාම ජනප්‍රිය වුණ නිසා චිත්‍රපටයේ තේමා පාඨය වුණේ පවිත්‍ර ප්‍රේමයේ සදාතනික ශෝක ගීතය මාපිය යෞවනිය ඔබේ නිල්වන් සාගර දෑස හමුවේ මම නිරුත්තර වී බලා සිටිමි කියලා චිත්‍රපටය තිරගත වුණේ බම්බලපිටියේ මැජෙස්ටික් මරදානේ එල්ෆින්ස්ටන් ගල්කිස්සේ ඕඩියන් රාජගිරේ ඉම්පාලා නුකියකොට මෙට්‍රෝ මහනුවර රීගල් පානදුර රීගල් වත්තල ගැමුණු පැල සලාවත සාගර මොරටුවේ ටවර් මාතර බ්‍රෝඩ්වේ ගාල්ලේ සරසවි ඇතුළු පළමු මණ්ඩලයේ සිනමා ශාලා 17ක මරදානේ එල්ෆින්ස්ටන් සිනමා හලේ දින 61ක් රාජගිරියේ ඉම්පාලා මහනුවර වෙල්ස් ගල්කිස්සේ ඕඩියන් සිනමා හල්වල දින 50 ඉක්මවා චිත්‍රපටය තිරගත වුණා මේ තමයි සුදු පරවියෝ අදටත් ඉතුරු දෙවන අපට නරඹන්නට හැකි එක යුගයක තමක් ජනප්‍රිය චිත්‍රපටයක් හැබැයි ගීතේ නම් හැමදාම ජනප්‍රියයි ගිම්හානේ රස හදනි වුණා